ආයුබෝවන් හැමෝටම. මේ මම ඇන්තූරියම් සේල් කරාට අද තමයි ඉස්සෙල්ලාම මේ විසිතුරු පැල සේල් එකක් කරන්නේ. ඉතින් බලමු අද තියෙන පැල මොනවද කියලා. අංක එකෙන් තියෙනවා මේ කමාන්ඩෝ ප්ලාන්ට් එක, එයා 300යි. අංක දෙකෙන් තියෙන්නේ මේ ප්ලාන්ට් එක, ඒක 150යි. අංක තුනෙන් තියෙනවා මෙන්න මේ ප්ලාන්ට් එක, එයා 300යි. අංක හතරෙන් තියෙන්නේ මේ ප්ලාන්ට් එක, එයා 250යි. අංක පහෙන් තියෙනවා මෙන්න මේ ප්ලාන්ට් එක, එයත් 250යි. අංක හයෙන් තියෙන්නේ මේ චීස් ප්ලාන්ට් එක, එයා 200යි. එයාගේ දිගට වැල තිබුණාට එයාගේ මේ යාළුවනේ මේ පොඩ්ඩක් කොළ නම් සතෙක් කාලා ඒකයි මං අඩුවට දැම්මේ එයා. අංක හතෙන් තියෙන්නේ මෙන්න මෙයා, මේ කොළ වෙන එක, එයා 250යි. අංක අටෙන් තියෙන්නේ මේ ප්ලාන්ට් එක, එයත් 250යි. අංක නවයේ මේ ප්ලාන්ට් එක, එයා 300යි. අංක දහයෙන් තියෙන්නේ මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක, ඒක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට තියාගන්න පුළුවන්, එයත් වෙන්නේ 300යි. අංක එකොළහෙන් තියෙන්නේ මෙන්න මේ වයිට් ප්‍රින්සස් එක, එයත් එන්නේ 300යි. අංක දොළහෙන් මේ එපිෂියා ප්ලාන්ට් තුනම රුපියල් 100ට දෙනවා. අංක දහතුනෙන් මේ ඇන්තූරියම් එක, එයා රුපියල් 500යි. අංක දාහතරෙන් මෙන්න මේ ඇන්තූරියම් එකයි මෙයයි මේ එක ප්ලාන්ට් එකක් 250න් දෙන්නේ. එයා අංක 14 ඒ දෙන්න. අංක පහළවෙන් ඉන්නවා මෙන්න මේ ඇන්තූරියම් ප්ලාන්ට් එකයි මෙන්න මෙයයි. මෙයා නම් රුපියල් 500ට දෙනවා. මෙයා 900ක් වෙනවා. මොකද එයාගේ පැල දෙකක් දාගෙන එනවා. එයා කට් කරගන්න පුළුවන්. මේ තියෙන එකේ මදර් මේ පොට් එක. මෙයා මේ රෙඩ් චැම්පියන් නෙමෙයි, මෙයා ජේමිනි කියලා වර්ගයක්. මේ එයාගේ මල් ගොඩක් හැදෙනවා. මේ රෙඩ් චැම්පියන් එක නෙමෙයි මේ. මේ අංක 15, මෙයා 500යි, මෙයා 900ක් වෙනවා. ඉතින් යාළුවනේ මේ ප්ලාන්ට් වලට කැමති කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. ගොඩක් ස්තුතියි..